නාය යෑමක් සිද්ධ වෙන්න කලින් සෑම විටම පෙර අනතුරු ඇඟවීම් නිකුත් කරනවා ස්වාභාවිකවම. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද නාය යෑමක් සිද්ධ වෙන්න කලින් පෙර සංඥා වලින් ඔයා අඳුනගන්නේ දැන් මේ කන්ද නාය යන්න ඊටාම ආසන්නයි අපි ආරක්ෂිත ස්ථාන වලට යා යුතුයි කියන එක ඔයාට දැනගන්න ඒ අඳුනා ගැනීමේ සංඥා මොනවද කියන එක සහ එවැනි නාය යෑමේ අවධානයට ලක් වෙලා තියෙන තමන්ගේ දේපල රැක ගන්න ජීවිත රැක ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද කියන එක සම්බන්ධයෙන් වෘත්තීය ඉංජිනේරුවෙක් විදියට ඔයගලන්ට තොරතුරු අරගෙන එන්න අපි සූදානම්. නාය යෑමක් සිදු වෙන්න ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. එක හේතුවක් තමයි භූකම්පන නිසා ඇතිවෙන කම්පනය හේතු කරගෙන නාය යෑමක් ඇති වෙන්න පුළුවන්. දෙවෙනි හේතුව තමයි වර්ෂාව හින්දා එහෙම නැත්නම් අධික ජල ප්‍රවාහයක් හින්දා නාය යෑමක් ඇති වෙන්න පුළුවන්. ඉතින් අපේ ලංකාවට බලපාන ප්‍රධානතම සාධකය තමයි අධික වර්ෂාව. ඉතින් ඒ වහින ජලය පොළොවට අවශෝෂණය කර ගැනීම හේතු කරගෙනම තමයි නාය යාම සිද්ධ වෙන්නේ. ඉතින් යම් කිසි විදියකින් අපිට පුළුවන් නම් වහින ජලය පොළොවට අවශෝෂණය කරන ප්‍රමාණය අවම කරගන්න මේ ප්‍රශ්නේ යම් තාක් දුරකට අපිට විසඳ ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් වහින ජලය පොළොවට අවශෝෂණය කරගත්තට පස්සේ ඒ පසේ බර තෙත ගතිය හින්දා ගොඩක් වැඩි වෙනවා. ඉතින් කවුරුත් දන්නවා මහ පොළොවේ පස් තියෙන්නේ තට්ටු වශයෙන්. තට්ටු ලේයර්ස් වශයෙන් තමයි තියෙන්නේ. ඉතින් එක එක තට්ටු වල හැදිලා තියෙන පාෂාණමය ස්වභාවය එකිනෙකට වෙනස්. ජියොලොජි එක එකිනෙකට වෙනස්. ඉතින් ජලය වැටෙන්න මේ පසේ බර වැඩිවීම හේතු කරගෙන මේන්න මේ තට්ටු අතර ඇතිවන ඝර්ෂණය ගොඩක් අඩුයි. මේ දැන් නාය යාමක් සිද්ධ වෙන්නේ හැම වෙලේම කන්දක. එතකොට කන්දක තියෙන ඒ ස්ලෝප් එක හින්දා ඒ රඳවාගෙන ඉන්න අපහසු වෙනවා. පස් තට්ටු එක තට්ටුවක් එක ලේයර් එකක් උඩ තමයි අනිත් ලේයර් එක තියෙන්නේ. එතකොට ජලයේ බරක් පස් වලට එකතු වෙලා පස් තට්ටුවේ බර වැඩි වෙනවා විතරක් නෙමෙයි ඒ තට්ටු අතරට ජලය කාන්දු වීම හේතු කරගෙන ඒ ලේයර්ස් අතරත් ඝර්ෂණය අඩු වෙනවා. ඝර්ෂණය අඩු වුණාට පස්සේ ඒ එක තට්ටුවක් උඩ අනිත් තට්ටුව පහසුවෙන් ලිස්සා යෑමේ හැකියාව වැඩි වෙනවා. ඊටත් අමතරව වතුර අවශෝෂණය කරන්න පස්සේ පොවට ප්‍රෙෂර් කියන එක එහෙම නැත්නම් අභ්‍යන්තර ජල පීඩනය වැඩි වෙනවා. ඉතින් මේ ඔක්කොම හේතු සාධක හේතුවෙන් මේ පසේ තියෙන ස්ථාවර බව ඒ බැවුමක තට්ටුවක් එක පස් තට්ටුවක් මත තියෙන අනිත් වෙනස් විදිහේ සාධක තියෙන පස් තට්ටුවක තියෙන ඒ රැඳිලා තියෙන ස්ථාවරත්වය බිඳිලා එකවරම ඒ බිඳුණු කඩාගෙන ගිය කොටස පහළට තල් වෙනවා. ඉතින් මේකට තමයි නාය යාමක් කියලා කියන්නේ. අපිට මේක පේන්නේ නාය යන මොහොතේ ෂණිකව වන සිදුවීම විතරයි. නමුත් ඇත්තටම මේක යම්කිසි කාලයක් තිස්සේ සිද්ධ වෙන ක්‍රියාවලියක්. ඒ හින්දා මේ ක්‍රියාවලිය ස්ටෙප් බයි ස්ටෙප් සිද්ධ වෙනකොට අපිට පෙර සංඥා නිකුත් කරනවා. ඒ සංඥා අපි අඳුනාගෙන දැනගෙන සිටීම ඉතාම වැදගත්. ඒ පිළිබඳ ජනතාව, ඒ පිළිබඳ ඒ ප්‍රදේශවල ජීවත් වෙන පුජ්‍යලයන් දැනුවත් කළ යුතුයි. එතකොට අපිට පුළුවන් ලෑන්ඩ් ස්ලයිඩ් එකක් එහෙම නැත්නම් නාය යාම සිද්ධ වෙන්න කලින් ඒ නාය යාමට ආසන්නයි කියලා අපිට අඳුනා ගන්න පුළුවන්. විශේෂයෙන් වර්ෂාව පවතින දවස්වල තමන්ගේ නිවසේ සිද්ධ වෙන වෙනස්කම් වලින් අපිට ප්‍රධානව අඳුර ගන්න පුළුවන්. ඉතින් ඒක අංක 1 වෙන්නේ ඔයාගේ නිවසේ හෝ නිවස අවට තියෙන පරිසරයේ පොළවේ බිත්තිවල වෙන්න පුළුවන් අසාමාන්‍ය ක්‍රැක්. එහෙම නැත්නම් පැලුම් ඔයාට ඉරිතැලීම් දකින්න තියෙනවා නම් ඒවායින් එහෙම නැත්නම් ජලය එනවනම් යම්කිසි විදියකින් ඔයාගේ ගෙවත්තේ යම්කිසි තැනකින් පැලුමකින් වගේ තැනකින් ජලය එළියට මතුවෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ නිවසේ බිත්තිවල වෙනද නැති අසාමාන්‍ය විදියට තැන් වල ඔයාට පොඩි පැලුම් දකින්න ලැබෙනවා නම් ඒකෙන් අදහස් කරන්නේ දැන් ක්‍රමයෙන් මේ පොළව ඒ ඔයාගේ නිවස පිහිටි පොළව ක්‍රමයෙන් තල්ලු වෙන්න පටන් අරගෙන කියන එක තමයි. ඉතින් වර්ෂාව පවතින කාලගුණයක් නම් තියෙන්නේ මෙවැනි ලක්ෂණ ඔයා දැක්කොත් අනිවාර්යයෙන්ම ඔයාගේ ගෙදරින් ක්ෂණිකව ඉවත් වීම ඊටාම වැදගත්. ඔයාගේ ජීවිත ආරක්ෂාව, ඔයාගේ පවුලේ අයගේ යහපත සඳහා. ඊට තවත් දෙයක් තමයි ඔයා නිරීක්ෂණය කරන්න ඕනේ හොඳින් ඔයාගේ වැටමායිම් වැටකණු එහෙම නැත්නම් ගස් එහෙම නැත්නම් පොළොවේ මොනවා හරි හිටවලා තියෙන ඉන්නක් වගේ දෙයක් ඒවයේ වෙනසක් සිද්ධ වෙලා තියෙනවද කියන එක ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ වහින දවස් වලට. මොකද කන්දක ඔයා ඉන්නේ කන්දක නම් විශේෂයෙන් ඒවා ඇලවෙනවා නම් ඒවයේ මූවමන්ට් එකක් ඒවයේ චලනයක් වාට වෙනසක් පේනවා නම් ඒ කියන්නේ ඒ ඉන්න හිටවලා තියෙන පොළොව සම්කිසි මූවමන්ට් එකකට භාජනය වෙලා කියන එක.
ඊළඟට වැදගත්ම දේ තමයි ඔයා විශේෂයෙන් ඔයාගේ දොරවල් ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. දොරවල් වල සාමාන්‍යයෙන් දොරක් හයි කරනකොට දොරවල් වල සම පරතර තියලා තමයි දොර සහ උළුවස්ස අතර ගොඩාක් දුරට දොරවල් හයි කරන්නේ. එහෙම නැත්නම් ඔයාගේ දොර ඔයා හැමදාම දැකලා දොරවල් වල තියෙන ગેප් එක දොර අරිනකොට වහනකොට පොළවේ වදිනවද නැද්ද කියන එක ඔයාට පැහැදිලිව පේනවා. හැබැයි ඔයා නායාමයකට ආසන්න අවස්ථාවේදී ඒ පොළවේ ඇතිවන මූවමන්ට් එක එහෙට මෙහෙට මූව් වෙන හින්දා ඔයාගේ ගෙදරත් යම්කිසි මට්ටමකට ස්ථාම ස්වල්ප වශයෙන් චලනය වෙන්න පුළුවන්. එහෙට මෙහෙට දැන් මූවමන්ට් එකට ආසන්න අවස්ථාවකටපත් වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවල මේ දොර ෆ්‍රේම් සහ දොර අතර ગેප් එක අසාමාන්‍ය විදිහට වෙනස් වෙනවා. ඒක අතිවිශාල ગેප් එකක් නෙමෙයි. වෙනද තියෙන ඒකාකාර ગેප් එක වෙනුවට එක පැත්තකට ગેප් එක වැඩි වෙලා අනිත් පැත්තට ગેප් එක අඩු වෙන්න හෝ එහෙමත් නැත්නම් වෙනද දොර පොළව අරිනකොට වහනකොට පොළව දොර වදින්නේ නැත්නම් දැන් මෙන්න පොළවේ දොර වදිනවා. එවැනි දෙයක් සිද්ධ වෙනෝ නම් වැස්සත් එක්ක ඔතෙන්දී ඔයාට ප්‍රධාන සැකයක් ඇති කරගන්න ඕනේ. හැබැයි මතක තියාගන්න ගොඩක් ලී දොරවල් වැස්සට ඇතිවන වාතයේ තියෙන ජල වාෂ්ප අවශෝෂණය කරගෙන ඔයගලන්ට අත්දැකීම් ඇති. ජනෙල් එහෙම වහන්න ගියාම සාමාන්‍යයෙන් වහන්න බෑ. මොකද ඒවා නිකන් ලී ඉතිමිලා වගේ තත්යකටපත් වෙලා අර ગેප් එක අඩු වෙලා වහින දවස් වලට දොරවල් අරින්නම හැම යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා. මම කතා කරන්නේ ඒ ගැන නෙමෙයි. ඔයාගේ දොරයි දොර උළුවස්සයි අතර තියෙන ગેප් එකේ එක පැත්තකට වැඩි වෙලා එක පැත්තකට අඩු වෙනෝ නම් හෝ එහෙම නැත්නම් ඔයාට ඒ පොළවේ දොර වෙනද වදින්නේ නැති දොරක් දැන් ගිහිල්ලා කොළවරක් කොහේ හරි වදිනවා නම් එතන අදහස් වෙන්නේ ඒ දොර උඩුවස්ස ෆ්‍රේම් එක ඇලවෙලා කියන එකයි. ඒ කියන්නේ ඔයාගේ ගෙදර පිහිටි නිවස පිහිටි පස යම්කිසි චලනයකට භාජනය වෙමින් පවතිනව හෝ වෙනවා ඊටාම අල්ප වශයෙන්. ඉතින් මේට අමතරව ඔයාගේ තාප්ප නිවසේ වටා තියෙන තාප්ප එහෙම නැත්නම් නිවසේ අත්තිවාරම් නිවසේ වෙනම එළියෙන් හදලා තියෙනවා නම් টয়ලට් වගේ ඒවයි අත්තිවාරම් ඒවයි පිපිරීම් ඇති වෙනවද කියන එක ගැන විශේෂයෙන් අවධානයෙන් ඉන්න. ටයිල් කරපු නිවසක් නම් තියෙන්නේ. එහෙම නැත්නම් පොළවේ බාත්රූම් එක හරි ටයිල් කරලා තියෙනවා නම් ගොඩක් වෙලාවට මේ වගේ පොළවේ ඇතිවන සියුම් චලනයන් හින්දා මේ ටයිල් එකයි පොළවයි අතර තියෙන ગેප් එක වැඩි වෙලා එතන ක්‍රැක් එකක් ඔයාට පේන්න ගන්නවා. එතන අන්න එහෙම පැලීමක් තියෙනවා නම් ලේසියෙන්ම පැලන තැනක් තමයි ටයිල් එකයි බිත්තියයි අතර තියෙන ඒවා. මේක ඔයාට විශේෂයෙන් දකින්න පුළුවන් බාත්රූම් වල ගිලා බැසීමක් හෝ එහෙම නැත්නම් පසේ යම්කිසි මූවමන්ට් එකක් චලනයක් සිද්ධ වෙනවා නම් ඔයාගේ බාත්රූම් වල වගේ පොළවේ ටයිල් සහ වෝල් එකේ ටයිල් එක අතර ඒ තියෙන ગેප් එක ඈත් වෙලා ගිහිල්ලා එතන පැල්මක් පේන්න ගන්නවා නම් අන්න ඔයාට ආපහු සැක සිතන්න ඕනේ. ඔයාගේ මේ නිවස පිහිටීඩම ගිලා බැසීමකට හෝ යම්කිසි චලනයකට පස චලනයකට භාජනය වෙනවා. ඉතින් ඔබ ඉන්නෙත් කන්දක් පාමුල එහෙම නැත්නම් කඳු ආසන්නයේ තියෙන ප්‍රදේශයක නම් වර්ෂාවත් පවතිනවා නම් මෙවැනි ලක්ෂණ කොහෙන් හරි ඔයාට සැකසහිත විදියට දක්නට ලැබුණොත් අනිවාර්යයෙන්ම කළ යුතු වන්නේ වහාම ක්‍රියාත්මක වෙන විදියට ඔයා මේ නිවසෙන් අයින් වෙන්න ඕනේ. ඒ නිවස නායාමයට ලක්ුණත් නැතත් අදාළ පුජ්‍යලයක් පරීක්ෂා ගෙනල්ලා පරීක්ෂා කරන තුරු හෝ වර්ෂාව නතර වෙන තුරු තාවකාලිකව ඔයා මෙතනින් අයින් වෙන්න ඕනේ. ඔයාගේ ජීවිතය ආරක්ෂා කරගන්න. ඉතින් මේ වගේ ගම් පිටින් නාය යන තැන්වල අවම වශයෙන් ගෙවල් එකක දෙකකවත් මෙවැනි ලක්ෂණ මීට කලින් පෙන්눔 කරනවා. එතකොට මිනිස්සු හැම කෙනාම මේ පිළිබඳ දැනුවත් වෙලා පාසල් අධ්‍යාපනයේ ඉඳන් ඒ මිනිස්සුන්ට ඒ දැනුම දීලා තිබ්බොත් මේවා ලේසියෙන් ඒගොල්ලන්ට අඳුන ගන්න පුළුවන් තමන්ගේ නිවසේ සිදුවෙන වෙනස්කම්. අන්න එහෙම වෙනස්කම් සිද්ධ වෙනකොට තවම කල් තියෙන මේගොල්ලන්ට වහාම ආරක්ෂිත ක්‍රියාමාර්ග අරගෙන ආරක්ෂිත ස්ථානයකට යන්න එකට. ඉතින් අන්න ඒ පිළිබඳ රජයත් සහ පුජ්‍යලිකව එක පුජ්‍යලයේ වශයෙන් උත් මේ පිළිබඳ දැනුවත් කරන්න සමාජය දැනුවත් කරන්න ඇත්තටම එක ඊටාම වැදගත් මෙවැනි ජීවිත හානි අවම කරගන්න. දැනටමත් ඔබේ නිවස තියෙන්නේ මෙවැනි අවදානම් කලාපයක නම් අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග දෙකක් තියෙනවා. එක ක්‍රියාමාර්ගයක් තමයි මෙවැනි අනතුරක් සිද්ධ වෙන්න කලින් අනතුරු ඇඟවීම් නිකුත් කරන උපකරණ සවිකරගත හැකි. ඒක රජයක් විදියට එහෙම නැත්නම් ප්‍රාදේශීය මට්ටමින් කරන්න පුළුවන් කාරණාවක් සහ පුජ්‍යලිකවත් එවැනි දේවල් සිද්ධ කරන්න පුළුවන් ඒ අදාළ අවශ්‍යතා සහ ඒ පරිසරයට ගැලපෙන විදියට. දෙවෙනි එක තාක්ෂණය පාවිච්චි කරලා මෙවැනි නායාමේ අනතුරු අවම කර ගැනීමට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග වේලාසන අරගෙන තිබීම ඉතාම වැදගත්. ඒවත් ඇත්තටම රජයක් විදියට සහ ප්‍රාදේශීය මට්ටමින් ගන්න ඕනේ ක්‍රියාමාර්ගයක් තියෙනවා විශාල ප්‍රදේශාවරණය වෙන පරිදි. ඊටත් අමතරව පුජ්‍යලිකව Taman නිවස හදලා තියෙන්නේ කන්දකින් කොටසක් කපලා නම් අන්න ඒ වගේ අවස්ථාවලට Tamanට පුළුවන් ඒ කන්දේ කොටසක් පස් කන්දක් කඩා වැටලා Tamanගේ නිවස විනාශ වෙන එක නතර කරන්න Tamanට
එවැනි තාක්ෂණික ක්‍රමයක් උපයෝගී කරගන්න පුළුවන් තමන්ගේ නිවස සහ තමන්ගේ පවුලය ආරක්ෂා කරගන්න. ඉතින් මේ පිළිබඳව තාක්ෂණික දැනුම අවශ්‍ය නම් ඔයා යන්න ඕනේ ජියෝටෙක්නිකල් ඉංජිනේර් කෙනෙක් ගාවට. ඉතින් අපි ලෙඩක් හැදුනම එක එක ලෙඩට එක එක ස්පෙෂලිස්ට්ලා ගාවට යනවා වගේ තමයි එක එක තාක්ෂණික ඇඩ්වයිස් වලට අපිට යන්න වෙනවා ඉංජිනේර්ස්ලාගෙත් එක එක කාණ්ඩයේ අයට. ඉතින් ජියෝටෙක්නිකල් ඉංජිනේර් කෙනෙක් ගාවට තමයි ඔයා යන්න ඕනේ. එහෙම නැත්නම් එවැනි ආයතන තියෙනවා පුද්ගලික සහ රාජ්‍ය ආයතන. එවැනි ආයතන වලට ඔයාලට සේවාව ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. අපි දන්න විස්තරයක් අපි ඔයාලත් එක්ක ෂෙයා කරන්න. මට ආයතන වල පුද්ගලිකව නම් කියන්න බෑ. මෙවැනි තාක්ෂණික ක්‍රමෝපායන් පාවිච්චි කරන්න අතිවිශාල මුදලක් වැය වෙන්නේ නැහැ. අපි මිලියන ගාණක් වැය කරලා හදන ගෙදර තට්ටු දෙකේ තුනේ නිවස තමන්ගේ මෝටර රථ තමන්ට වටිනාකම මිල කළ නොහැකි තමන්ගේ පවුලේ අය බේරගන්න පොඩි මුදලක් වියදම් කරන එක ඒක විශාල පාඩුවක් අලාභයක් කියලා හිතන්න නැතුව මේ ආරක්ෂිත ක්‍රියාමාර්ග අනුගමනය කිරීම විශේෂයෙන් කඳු ආසන්නයේ නිවාස හදන අයට ඉතාම වැදගත්. ඉතින් ලෝකේ බහුලව භාවිත වන තාක්ෂණයක් තමයි මෙවැනි රේඩාර් තාක්ෂණය. විශාල ප්‍රදේශයක හඳුනාගත් නායෑමට ලක් වෙනවා කියලා හඳුනාගත් ප්‍රධාන ප්‍රදේශවලට රජය මැදිහත් වීමෙන් මෙවැනි ව්‍යාපෘති කරන්න පුළුවන්. මේකෙදි සිද්ධ වෙන්නේ අදාළ ප්‍රදේශයේ තැන් තැන්වල අපි සෙන්සර්ස් හයි කරනවා. ඒ සෙන්සර් අදාළ රේඩාර් එකක් මගින් මොනිටර් කරනවා ඒවයි යම්කිසි චලනයන් සිද්ධ වෙනවද නැද්ද කියන එක. ඊටාම සුළු අවම වශයෙන් මිලිමීටර් මයික්‍රෝමිලිමීටර් ගාන චලනයක් සිද්ධ වුණොත් එවැනි රේඩාර් පද්ධති වලට පුළුවන් මේ චලනයන් හඳුනාගෙන එවෙලෙම අනතුරු ඇඟවීමේ සංඥා නිකුත් කරන්න සහ මේවයින් මොබයිල් ෆෝන් වලට මැසේජ් ඔටෝමැටිකලි යවන්න පුළුවන් අනතුරුදායකයි ඉවත් වෙන්න කියන එක මත රිස්ක් එක මත. ඉතින් ඒවා අති දැවන්ත මිලකට ගන්න ඕන උපකරණ නෙමෙයි මේවා සාමාන්‍යයෙන් විදේශ රටවල් වල නම් පිට රටවල් වල නම් විශේෂයෙන් ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල මේවා ඊටාම බහුලව පාවිච්චි කරනවා මයිනින් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ. ඒවයි තියෙන ස්ථාවරත්වය රැක ගන්න ඒවයි යම්කිසි චලනයන් සිද්ධ වෙනවද ඒවා අනුතුරුදායකද කියන එක පිළිබඳව ගන්න මේවා ඊටාම බහුලව පාවිච්චි කරන හරි පොදු උපකරණයක්. ඉතින් මේවා මහා විශාල අතිවිශාල මුදලක් වෙන්නේ නැහැ. යම්කිසි මුදලක් වෙනවා. නමුත් ඒක රජයකට දරාගත නොහැකි අධිතාක්ෂණයක් නෙමෙයි මම මේ කතා කරන්නේ. මේ චලන එකවර සිද්ධ වෙන්නේ නැහැ. කොටස් වශයෙන් තමයි චලන පටන් අරගෙන ක්‍රමයෙන් වැඩි වෙලා තමයි නායෑමක් දක්වා එන්නේ. ඉතින් ඒ හින්දා ආරම්භක අවස්ථාවේදී මේ සංඥා වලින් අඳුනගෙන අපිට ඉවත් වෙන්න පුළුවන් නම් ඒවයින් සයිරන් එකක් එලාම් එකක් නාද වෙන විදිහට මේ ප්‍රදේශයට දැනුවත් වෙන විදිහට සැලසුම සකස් කරොත් හැදුවොත් අනිවාර්යෙන් ඒ ජනතාවට ආරක්ෂිතව ඉවත් වෙන්න පුළුවන්. තනියෙන් තමන්ගේ නිවස ඉදිරිපස නැත්නම් තමන්ගේ නිවස ආසන්නයේ තියෙන පස්කණ්ඩියක් තමන්ගේ නිවස මතට කඩාගෙන වැටලා විනාශයක් සිද්ධ වෙයි කියලා හිතනවා නම් අන්න ඒ අයට තනියෙන් උනත් මෙවැනි සෙන්සර්ස් හයි කරගන්න පුළුවන්. මේවා පොළොව විදලා පොළොවට හයි කරන සෙන්සර්ස් මේ සෙන්සර් වලින් ඒ චලනයන් සිද්ධ වෙච්ච ගමන් ඔයාලට සයිරන් එකක් එහෙම නැත්නම් මැසේජ් එකක් වෝනින් එකක් නිකුත් කරනවා. මෙවැනි උපකරණත් ඕනතරම් තියෙනවා මේ ලෝකේ. ලංකාවේ බහුල නැහැ. ලංකාවේ තාක්ෂණය පාවිච්චි වෙන ඉතාම අල්ප වශයෙන්. නමුත් දැන් ඒකට අවස්ථාව තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් අදාළ ආයතන වලට ඔය කියන කට්ටියව කන්ටැක්ට් කරගත්තොත් ඔය ජියෝටෙක්නිකල් ඉන්ජිනියර්ස්ලා ඒ සේවා සපයන ආයතන සම්බන්ධ කරගත්තොත් මෙවැනි උපකරණ ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඉතා අවම මිලකට. තවත් දෙයක් තමයි ගොඩක් වෙලාවට අපි ලංකාවේ කන්දක් කපලා අපි එතන ෆ්ලැට් සර්ෆේස් එකක් හදාගෙන ගෙයක් හදනවා. ඊට පස්සේ කරන්නේ අර කපපු කන්දට රිටේනින් වෝල් එකක් කියලා බාසුන්නහ කෙනෙක් ගෙන්නලා ඉවර වෙලා පොඩ්ඩක් ඕනනම් කොන්ක්‍රීට් කරලා අපි එතන තාප්පයක් බැඳ ගන්නවා. සාර්ථකයි. පස් කන්ද කඩාගෙන වැටෙන්නේ නැහැ ඒ අවස්ථාවේ හැටියට. නමුත් ඔයා මේ පින්තූරේ පේන විදිහට ඔයා එවැනි රිටෙන්ෂන් වෝල් එකක් දානවා නම් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඒක දාන්න ඕනේ. ඒක යටට කිඳා බහින්න අඩුම තරමේ පයිල් හරි කොලම් හරි තද පාෂාණයක් දක්වා අරගෙන ගිහිල්ලා ඒකේ ආධාරක සපෝට් ගහ ගන්න ඕනේ. මේ වයින් ඇති වෙන පස්කණ්ඩි කඩාගෙන වැටෙන එක නතර කරන්න. එහෙම නැත්නම් බාසුන්නහය කියන විදිහට අඩි දෙකක් විතර හාරලා යටට හොඳට කළු ගල් බැම්මක් දාලා පස් දැමලා ගල් බ්ලොක් ගලින් බැන්දට ඔයාගේ පස්කණ්ඩිය නතර වෙලා තියෙයි. හැබැයි අර ජලය එකතු වෙලා ඇති වෙන බරත් එක්ක ඇති වෙන ප්‍රෙෂර් එක මේකට දරා ගන්න බැරුව යම් කිසි අවස්ථාවක කඩාගෙන එන්න තියෙන chance එක වැඩි. තවත් ක්‍රමයක් තමයි මේ ක්‍රමය ඔයාලට දකින්න පුළුවන් දක්ෂිණ අධිවේගී මාර්ගයේ ඔය කඳු හරහා යන කොටසේ පාරකය දැක්කොත් ඒ තාක්ෂණ උපක්‍රම පාවිච්චි කරලා තියෙනවා කියන ඔයාලට බලා ගන්න පුළුවන්. මේ කඳු කපනවා ස්ටෙප් බයි ස්ටෙප් වලට. ඒ කියන්නේ මේකේ අපි කන්ද කම්කිසි කොටසක් කපලා ඊට පස්සේ ෆ්ලැට් සර්ෆේස් එකක් තියෙනවා. එතකොට යම්කිසි පස් කණ්ඩියක් කඩාගෙන වැටුණොත් ඒ ෆ්ලැට් සර්ෆේස් එක මත රඳා පවතිනවා. එහෙම නැත්නම් ඒකිනුත් පොඩි තවත් කාණුවක් වගේ කපලා තියෙනවා. වැටෙන එක ගලක් මොනවා හරි පෙරලිලා වැටුණොත් එකවර කඩාගෙන පල්ලෙහාටම වැටෙන්නේ නැති වෙන්න තැන් තැන් වලින් පස් කණ්ඩිය කපලා ස්ලෝප් එක
ෆ්ලැට් කරලා ආපහු ස්ලෝප් එක යනවා. ඒ විදිහට තැන් වල බර්ම් තියෙනවා අපි කතා කරන විදිහට. එතකොට ඒකෙන් අර පල්ලෙහාට රූටාගෙන වැටෙන එක ගලක් පෙරලා හරි මොනවා හරි දෙයක් ඒ වගේ දෙයක් සිද්ධ වුණොත් ඒක උඩ ඉඳන් පල්ලෙහාට මේක වර වැටෙන්නේ නැතුව අර වගේ කණ්ඩියකට වැටිලා එතනින් සම්පූර්ණයෙන් නතර කරගන්න පුළුවන්කමක් තියෙනවා පල්ලෙහා ලෙවල් වලට වැටෙන්නේ නැතුව. ඉතින් එවැනි උපක්‍රමත් අපිට පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවේ හැටියට. මේ තියෙන තවත් එවැනි උපක්‍රමයක් පාවිච්චි කරන. ඉතින් අපිට පුළුවන් මේ පස් බුරුල් වෙලා එන්න පුළුවන් පස් තට්ටුව අඩංගු ඒ පස් ලේයර් එක හරහා තද පාෂාණයක් දක්වා පයිල් එහෙම නැත්නම් වෙනත් විදියකට මේ පස් සම්බන්ධ කරගන්න පුළුවන් තද පාෂාණයකට පයිලින් නැත්නම් ෂීට් පයිල් ගහලා හරි වෙනත් තාක්ෂණික ක්‍රම උපයෝගී කරගෙන අපිට පුළුවන් මේවා හොඳට තදින් ඒ තද පාෂාණයට බැඳිලා තියෙන විදියට තද කරගන්න. ඉතින් මෙවැනි උපක්‍රමත් විවිධ ලෝකයේ රටවල් වල පාවිච්චි කරනවා. ලෑන්ඩ් ස්ලයිඩ් වෙන ඒවා අනායාම සිද්ධ වෙන ස්ථානවල නායාම සිද්ධ නොවන විදියට ඒ මිනිස්සු ආරක්ෂිතව ජීවත් වෙන්න මෙවැනි උපක්‍රම පාවිච්චි කරනවා. තාක්ෂණික නම් මම නොකියුවත් මේකත් එවැනිම ක්‍රමයක් තමයි. මේකටත් කියන්නේ රොක් නේලින් කරනවා කියලා. ඒ කියන්නේ පස් ලේයර් එකට බැඳිලා තියෙන විදියට තද පාෂාණයක් දක්වා අපි ඇන ගහනවා වගේ දානවා රොඩ් එකක් ඇතුළට විදලා බස්සලා ඒවට කිමිකල් දානවා ඒවා හොඳින් කොන්ක්‍රීට් වගේ જાතියක් දානවා කියලා හිතන්නකෝ. ඒකට සම්පූර්ණ බැඳිලා තද වෙලා තියෙන ලේයර්ස් එකට ඇමිනිලා තියෙන තමයි රොක් නේලින් කියන ඔප්ෂන් එක පාවිච්චි කරන්නේ. මේකත් ඔයාලට දැක ගන්න පුළුවන් අධිවේගී මාර්ගයේ. මොකද තාක්ෂණය ගොඩක් පාවිච්චි කරපු නිර්මාණයක් එක. ඉතින් ඒකෙදි එවැනි දේවල් සිද්ධ කරලා තියෙනවා. ඉතින් මේ තියන්නේ එවැනිම ආකාරයේ ක්‍රමයක් පයිල් දාලා පයිල් ගහලා ඒ ලේයර්ස් එකිනෙකට සම්බන්ධ වෙන විදිහට සොයිල් පස් තට්ටු එකිනෙකට සම්බන්ධ වෙන විදිහට දාලා ඒ කාදනය වෙන පස් ටික පල්ලෙට වැටෙන පස් ටික නදාපවතින විදිහට පාවිච්චි කරපු තවත් උපක්‍රමයක්. ඉතින් මේ විදිහටම නැති වුණත් ශාකමය ස්ථිර පාවිච්චි කරලත් ගස් වගා කරලත් ඔයාලට පුළුවන් මේ විදිහට පස් එකිනෙකට බැඳිලා තියෙන විදිහට හදා ගන්න. ඉතින් මේ ප්‍රශ්න ඔක්කොම සිද්ධ වෙන්නේ පොළොවට අසාමාන්‍ය විදිහට ජලය උරා ගැනීම හේතු කරගෙන ඇතිවන ප්‍රශ්න. ඉතින් මේ පොළොවට පතිත වෙන ජලය උරා ගන්නේ නැතුව පහළට යවා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් ප්‍රශ්නේ ගොඩක් දුරට විසඳ ගන්න පුළුවන්. ඉතින් එවැනි තවත් ක්‍රමයක් තමයි ජියෝ ටෙක්ස්ටයිල් අතුරලා පොළොවට ජලය කාන්දු වෙන එක අවම කරලා වතුර පල්ලෙහාට වෙනත් මාර්ගයක් ඔස්සේ ඩ්‍රේන් එකක් එහෙම නැත්නම් කාණු පද්ධතියක් ඔස්සේ පල්ලෙහාට ගලාගෙන යාමට සලස්වීමත් තුලිනුත් අපිට මේක අවම කරගන්න පුළුවන්. ඉතින් පාවිච්චි කරන්නේ මොන ක්‍රමවේදයද කියන එක තීරණය කරන්න ඕනේ ඔයාගේ තැනට ගැලපෙන විදියට සහ අවම වියදමක් කියන තාක්ෂණික ක්‍රමයක් තමයි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ගොඩක් සමහර ක්‍රමවේද වලට ඊටාම අඩු මුදලකින් ඔයාට මේ දේවල් හදා ගන්න පුළුවන් ආරක්ෂිතව ජීවත් වෙන්න පුළුවන් විදියට. මේ තියෙන්නේ තවත් එක තාක්ෂණික උපක්‍රමයක් මේ නායම් අවම කරගන්න පාවිච්චි කරන. දැන් වතුර අසාමාන්‍ය විදියට උරාගෙන නම් නායෑම සිදු වෙන්නේ අපි උත්සාහ කරන්න ඕනේ වතුර ඒ හිර වෙලා තියෙන වතුර ටික එළියට අයින් කරගන්න. ඉතින් එවැනි නල පද්ධතියක් හරහා මේ කන්ද හරහා විදලා තියෙන නල පද්ධතියක් හරහා මේ අතිරික්ත වතුර මේ වෝටර් ප්‍රෙෂර් එක එහෙම නැත්නම් මේ ජලය ඉතාම විශාල වශයෙන් අවශෝෂණය කර ගැනීමෙන් ඇතිවන මේ අධික ජල ප්‍රවාහය එළියට බට මාර්ග හරහා එළියට ගන්න තවත් එක තාක්ෂණික ක්‍රමවේදයක් තමයි ඔය අපි දකින්නේ. ඉතින් මේ ඔයා ගාල්ලේ ඉඳන් එහෙම නැත්නම් මාතරේ ඉඳන් කොළඹට දක්ෂිණ අධිවේගී මාර්ගයේ ගියොත් මේ වැනි සාම්පල් එක එක අවස්ථාවල වලට එක එක තැන් වලට ගැලපෙන එක එක තාක්ෂණික ක්‍රමයන් එයාලා යොදාගෙන හදලා තියෙන ආකාරය ආරක්ෂා කරලා තියෙන ආකාරය දක්ෂිණ අධිවේගී මාර්ගය ඔයාලට නිරීක්ෂණය කරන්න පුළුවන්. කාට හරි මේ ගැන ආසාවක් උනන්දුවක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා පාරේ යනකොට දැන් ඔයා දැක්කම දන්නවා මෙන්න මේක දාලා තියෙන්නේ මෙන්න මේ කාරණාවට කියන එක. ඉතින් මේ පිළිබඳ මම ඉල්ලන්නේ හැම කෙනාම දැනුවත් කරන්න. තාක්ෂණය දැනුම අරගෙන තමන්ගේ නිවස වටපිටාව ඊටාම ආරක්ෂිත තැනක් බවට පත් කරගන්න සහ පෙර අඳුනා ගන්න ඕනේ ලෑන්ඩ් ස්ලයිඩ් එකක් නායෑම සිද්ධ වෙනකොට එහෙම එකක් සිද්ධ වෙන්නේ යන්නේ කියන එක පිළිබඳ පෙර දැනුවත් වීම ඊටාම වැදගත්. මොකද ඒක ෂණයෙන් සිද්ධ වෙන එකක් නෙවෙයි නැවත කියන්නේ යම් කිසි කාල පරාසයක් යනවා ඒක නායන තත්ත්වයටපත් වෙන්න. ඉතින් ඒ දැනුම නැතිකමම තමයි ගම් පිටින් පවුල් පිටින් මේ නායෑම හින්දා වැළලෙන ප්‍රධාන හේතුවක් බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් අපේ නොදැනුවත්කම ප්‍රධාන ජීවිත විශාල ගාණක් නැති වෙන්න හේතු වෙනවා. ඉතින් මේ පිළිබඳ පුළුවන් තරම් ඔයාලගේ යාළුවෝ ඔයාලට දන්න කියන අයට දැනුවත් කරලා ෂෙයා කරලා හැමෝටම ආරක්ෂා වෙන්න උදව් වෙන්න කියලා ඉල්ලනවා. වීඩියෝ එක අවසන් වෙනකන් අධිසියට බොහොම ස්තුතියි. අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඔයාලට තියෙන ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපිව ලයික් කරලා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙකුට ෂෙයා කරන්න. හැමෝටම සුබ දවසක්.